ෆොටෝ එකක් එඩිට් කරගන්න ඕනද? Photoshop නැද්ද? එහෙනම් මේක යූස් කරන්න. ඔබ්සර්වර් එක්ස් ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ Photoshop වෙනුවට ඔයාලට භාවිතා කරන්න පුළුවන් web based photo editor එකක්. ඉතින් මේ photo editor එකේ නම තමයි Photopea. ඉතින් ඔයාලට photo එකක් edit කරගන්න උවමනා වුණොත් ඔයාලගේ කම්පියුටර් එකේ Adobe Photoshop software එක නැත්නම් ඔයාලට පහසුවෙන්ම ඔයාලගේ photo එක edit කරගන්න පුළුවන් අවස්ථාව සලසලා දෙන web based photo editor එකක් තමයි මේ Photopea කියලා කියන්නේ. ඉතින් මේකේ වාසිය තමයි 99%ක්ම Adobe Photoshop software එකට මේ photo editor එක සමාන වීම. ඉතින් මම ඔයාලට මේ software එක අඳුනලා දෙන්නම්. ඔයාලා web browser එකේ search කරන්න Photopea කියලා මෙන්න මේ විදියට. එතකොට මෙන්න මේ වගේ links පෙන්නාවි. ඉතින් මෙන්න මේ link එකෙන් තමයි අපි Photopea editor එකට යන්න ඕනේ. මෙන්න මේ හඳුන්වා දීමේ කියනවා වගේ Photopea කියලා කියන්නේ free open source photo editor එකක්. ඉතින් මේ free version එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ photo එක බොහොම පහසුවෙන් edit කරගන්න. ඊට වඩා advanced features කීපයක් සහිතව අපිට ප්‍රීමියම් account එකක් හදාගෙන මේ Photopea editor එක use කරන්න පුළුවන්. ඒ වුණත් අපිට මේ free version එකේ ලබා දෙන features ටික බොහොම ප්‍රමාණවත් අපේ photo එක edit කරගන්න Photopea editor එකට යන් මෙන්න මෙතනින් මේ link එක click කරලා ඉතින් මේ තියෙන අපේ interface එක මේ free version එකේ තියෙන එකම දේ තමයි ඔයාලට පේනවා මේ side එකෙන් ads play වෙනවා. ඒක ලොකු බාධාවක් නෑ අපිට අපේ වැඩේ කරගෙන යන්න. ඉතින් ඔයාලට පේනවා අපි එදිනදා භාවිතා කරන software වලින් හදන file formats බොහොමයක්ම මෙතන support කරනවා. ඒ කියන්නේ Photoshop files, InDesign file, PDF ඒ වගේ ඕනම file එකක් ඊළඟට මේ ඕනම picture format එකක් මේකට support කරනවා කියලා පල්ලෙහා පෙන්නනවා. ඉතින් අපිට අපේ photo එක edit කරන්න පුළුවන් options කීපයක්ම මෙතන ලබා දීලා තියෙනවා. එක ක්‍රමයක් තමයි අපි edit කරන්න බලාපොරොත්තු වෙන file එක මෙතෙන්ට drag and drop කරන එක. එහෙම නැත්නම් මෙතනින් ගිහිල්ලා මෙතන මේ templates වලින් අපිට කැමති template එකක් අරගෙන අපේ photo එකක් edit කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට අලුතෙන් project එකක් open කරගෙන මෙතන වැඩ කරගෙන යන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපේ computer එකෙන් file එකක් open කරගෙනත් මේ software එකත් එක්ක වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේකේ මේ supported storages පෙන්නනවා. මම ඔයාලට පෙන්නන්නම් new project එකක් අරගෙන කොහොමද මේ Photopea එකෙන් අපේ photo එකක් edit කරගන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ new project කියන button එක click කරන්න. ඊට පස්සේ මෙතනින් අපිට අවශ්‍ය විදිහට properties හදාගෙන මෙතනින් create කියලා දුන්නාම අලුත් project එකක් open වෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ workspace එක. ඉතින් ඔයාලට පේනවා Photoshop software එකේ තියෙන 99%ක්ම tools ටික මෙතන මේ විදිහටම පෙන්නනවා. ඉතින් ඔයාලට Photoshop software එක familiar නම් ඒ කියන්නේ ඔයාලට Photoshop software එක භාවිතා කරලා හුරු පුරුදු නම් ඒකට 99%ක්ම සමාන interface එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට බොහොම පහසුවෙන් මේ tools use කරලා ඔයාලගේ photo එක edit කරගන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට ඔයාලට පෙන්නන්නම් මගේ computer එකේ තියෙන photo එකක් මේ විදිහට open කරලා. ඉතින් ඔයාලට පේනවා Photoshop වල තියෙන tools ම තමයි මෙතනත් use වෙන්නේ. මේ healing brush tool එක ඒ වගේම මේ තියෙන clone tool එක. ඉතින් මේ tool එක අපේ Photoshop වල තියෙන clone stamp tool එකට සමානයි. මේ බලන්න අපේ picture එක clone කරනවා මේ විදිහට. ඉතින් මේ account කියන තැන පෙන්නන්නේ free version එකත් paid version එකත් අතර තියෙන වෙනස මොකක්ද කියලා. ඉතින් free version එකේ features සියල්ලම වගේ තියෙනවා කියලා තමයි මේකලා කියන්නේ. premium version එකේ මේ අමතර පහසුකම් ටික අපිට ලබා දෙනවා කියලා මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා edit කරපු file එක මේ විදිහට Photoshop file එකක් විදිහට save කරගන්න. මම මෙන්න මේ විදිහට මගේ computer එකේ මේ file එක save කරනවා. එතකොට අපිට පුළුවන් මේ ෆයිල් එක Photoshop software එක හරහා open කරගන්න. ඉතින් මේ ෆයිල් එක අපිට Photoshop software එකෙන් open කරගෙන කිසිදු ගැටලුවකින් තොරව edit කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේමයි ඕනෑම picture file format එකක් විදිහට උනත් අපේ මේ ෆයිල් එක save කරගන්න අවස්ථාව මේ software එකේ ලබා දෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ software එක අපිට බොහොම ප්‍රයෝජනවත් software එකක්. මොකද මේක web based නිසා අපිට computer එකේ install කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලගේ computer එකේ Photoshop නැත්නම් ඔයාලගේ photo එකක් edit කරගන්න තියෙන බොහොම ප්‍රයෝජනවත් web based software එකක් තමයි මේ Photopea කියලා කියන්නේ. ඉතින් වෙනද වගේම මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.